හලෝ මචන්ලා, මං මේ චූටිම චූටි ගමනක් එක්කන් යන්නේ. මං මේ අඩි දෙක තුනේ ගමනක් එක්කන් යන්නේ. මොකද මම අපේ අක්කලා ගෙදර ඇවිල්ලා ඉන්නේ. අක්කලා ගෙදරට එහා පැත්තේ තියෙනවා අමුතු ලස්සන විදිහට ස්වභාව ධර්මය විසින් ලස්සනට මවපු තැනක තියෙන ලස්සන ගෙයක්. හැබැයි අතෑරලා දාපු ගෙයක්. ඒ කියන්නේ එයා හදන්න ගිහිල්ලා එහෙම මොකක් හරි කේස් එකක් වෙන්න තියා මං නම් දන්නේ නෑ එහෙම එකක්. මාරම ලස්සනක් තියෙන්නේ. හවසට පිස්සු හැදෙනවා ගියාම ඒකේ තියෙන ලස්සන කියලා නිම කරන්න බැහැ. ඒ කියන්නේ ආයෙ නෑ ටොපේ ටොප්. සිරාවටමයි කියන්නේ ආයේ ගිහිල්ලම බලන්න ඕන කාටවත් එන්න බෑ. ඉතින් මං මේ අඳුරන කට්ටිය හින්දා ආවේ. කාටවත් එන්න බෑ. සුපිරිම ප්ලේස් එක ඉතින්. හවසට සෙට් වෙලා අඩියක් ගහන්න මේ ඒ වගේ ප්ලේස් එක ඉතින් මරු ඉතින්. මරු ඉතින් කිව්වට ඉතින් අපේ නෙමෙයිනේ ඉතින්. එයාට නම් අයිති එක්කෙනාට නම් සුපිරි ප්ලේස් එක ඉතින් හදලා කරලා සුපිරියට ආතල් එකේ පොඩ්ඩ අඩියක් ගහලා වයිෆ් ඉන්නවනම් වයිෆ් එක්ක චිල් එකේ කයියක් ගහගෙන යාළුවෝ ඉන්නවනම් යාළුවෝ ගෙන්නගෙන ආතල් එකේ කයියක් ගහලා එහෙම තමයි ඉතින්. පුදුම ලස්සනක් තියෙන්නේ ඒකත් එක්කම ඈතින් පේන චෛත්‍යයක් කුරුල්ලෝ පියාඹගෙන යනවා මාර ලස්සනයි. හවසට තමයි ඒකේ ආතල් එක තියෙන්නේ ඉතින්. වැස්ස වෙලාවට සුපිරි. වැස්ස වෙලාවට වැඩිය හවස තමයි ආතල් එක තියෙන ගහනට කහ පාටට ඉර බෑගෙන යනකොට. ඉතින් මචං එහෙනම් මං ගිහිල්ලා එන්නම්. යන්න කලින් චූටි ඉල්ලීමක් තියෙනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, පුළුවන් නම් පොඩි කමෙන්ට් එකක් දාන්න, හොඳයිද නරකයිද කියලා වැරදි තියෙනවා නම් මං හදාගන්නම් මේ පළවෙනි වීඩියෝ එක. එහෙනම් මචං මං ගිහිල්ලා එන්නම්. Thank you.